ආයුබෝවන්. අද අපි කතා කරමු බබෙක්ගේ ජීවිතයේ තියෙන හරිම අපූර්ව ඉන්ද්‍රජාලික කාලයක් ගැන. ඒ තමයි මාස 6 ඉඳන් 12 දක්වා කාලය. හිතන්නවත් බැරි වේගයකින් මේ පුංචි මොලේ ඇතුලේ සිද්ධ වෙල දේවල් ඇත්තටම පුදුම සහගතයි. මේ බලන්නකෝ මේ අංකය. මිලියන එකටත් වඩා හිතා ගන්න පුළුවන්ද? හැම තත්පරයක් ගානෙම බබෙක්ගේ මොලේ ඇතුලේ අලුත් ස්නායු සම්බන්ධතා මේ තරම් විශාල ගණනක් හැදෙනවා. ඒ කියන්නේ ඒක හරියට දැනුම උරා ගන්න සුපිරි පරිගණකයක් වගේ වැඩ කරනවා. ඉතින් මේක තමයි අපේ අද දවසේ කතාවේ හරය. අපි එදිනදා බබත් එක්ක කරන සරල සෙල්ලම් ඒව නිකම්ම විනෝදයට කරන දේවල් නෙවෙයි. ඇත්තටම මේ පුංචි මොළය දක්ෂ නුවණක්කාර මොළයක් බවට පත් කරන්න තියෙන බලවත්ම මෙවලම් තමයි මේ ක්‍රීඩා. හරි. එහෙනම් අපි පටන් ගමු පළවෙනි ක්‍රියාකාරකම් කාණ්ඩයෙන්. මේව තමයි තර්කානුකූලව හිතන්න, ප්‍රශ්න විසඳන්න අත්විවරම දාන, බුද්ධිය වර්ධනය කරන ක්‍රීඩා. අපි හැමෝම ආසාවෙන් කරන හැංගි මුත්තම් සෙල්ලම. ඒක නිකන් සෙල්ලමක් නෙවෙයි. බබෙක්ට ලැබෙන පළවෙනි වියුක්ත පාඩමක්. අම්මා මූණ වහගත්තත් එයා එතනමයි කියන අදහස මුලයට කාව දෙනකොට අන්න එතන තමයි මතක ශක්තිය මුල් බීජේ පැලවෙන්නේ. මේක හරියට බබෙක්ට ලැබෙන පළවෙනි ඉංජිනේරු අභියෝගය වගේ නේද? ලොකු කෝපෙට උඩින්ද පොඩි එක තියන්න ඕන නැත්නම් යටින්ද කියලා මොලේ ගණන් හදනකොට ඇත්තක මේ දාන්නේ අනාගතයේ ගණිතමය චින්තනයට අවශ්‍ය මුල්ගලයි. මෙන්න බලන්න. මේක ඊටත් වඩා ලොකු පිම්මක්. මතක තියාගන්න එකයි ඒ අනුව ක්‍රියා කරන එකයි කියන පියවර දෙකම එකට සිද්ධ වෙනවා. ඒ කියන්නේ සෙල්ලම් බඩුව රෙද්දයට තියෙනවා මම මේක උස්සන්න ඕනේ කියලා හිතනකොට බබා හරියට පුංචි රහස් පරීක්ෂකයෙක් වගේ වැඩ කරන්න පටන් ගන්නවා. හොඳයි. දැන් අපි යමු මොලේට ලෝකීය ගැන තොරතුරුගෙන සංවේදනයන් අවදි කරන ක්‍රීඩාකිකකට. මොකද බබාලා ලෝකයේ ඉගෙන ගන්නේ මේ ඉන්ද්‍රියන් හරහානේ. රළු, සිනිඳු, මෘදු වගේ එක එක දේවල් අල්ලනකොට ඒ හැම තොරතුරක්ම කෙලින්ම යන්නේ මොලේට. ඒ කියන්නේ දැනෙන හැම වාරයකම මොලේ ඇතුලේ ලෝකයේ සිතියමක් ටිකෙන් ටික සම්පූර්ණ වෙනව වගේ වැඩක් තමයි වෙන්නේ. හිතන්න බෝලයක් පෙරලන එක කොච්චර සරල දෙයක්ද? ඒත් ඇත්තටම චලනය වෙන බෝලයක් පස්සේ ඇස් දෙකම එකට ගෙනියන එක අනාගතයේදී පොතක අකුරු පේලියක් දිගේ ඇස් ගෙනියන්න කරන ලොකුම පුහුණුවක්. සබන් බුබුලු කියන්නේ මොලේ වේගය වැඩි කරන හරිම විනෝදජනක ක්‍රමයක්. බුබුල අතෙන්ට යයි කියලා මොලේ අනුමාන කරන්නත් ඒක එකපාරටම පුපුරලා යනකොට ඒ වෙනසට ඉක්මනින් ප්‍රතිචාර දක්වන්නත් පුරුදු වෙනවා. මොලේ ප්‍රතිචාර වේගය එන්නෙන්නම වැඩි වෙනවා. හරි, අපි සංවේදනා ගැන කතා කළා. දැන් බලමු චලනය වීමෙන් මොලයටයි ශරීරයටයි වෙන දේ. මොකද ශරීරය චලනය කරන එක මොලේ ව්‍යායාම කරනවා වගේමයි. මේක තමයි අකුරු වචන ලියන දිගු ගමනේ පළවෙනි අඩිය. ඇඟිලි වලින් පාට කූරක් තදින් අල්ලලා කඩදාසියක ඉරක් අඳිනකොට මොලේ ඇතුලේ අනාගතේ ලස්සනට ලියන්න අවශ්‍ය ස්නායු පාරවල් හැදෙන්න පටන් ගන්නවා. බඩගාගෙන ඉස්සරහට යනකොට හිතන්නේ ඒක හරියට ෆෝන් කෝල් එකක් වගේ. ශරීරයේ දකුණු පැත්ත පාලනය කරන මොලේ වම් පැත්තයි, වම් පැත්ත පාලනය කරන දකුණු පැත්තයි එකිනෙකාට කතා කරගන්නම ඕන. අන්න ඒ sannivedanaya තමයි ශරීරයේ සමබරව තියාගන්න උදව් වෙන්නේ. නැගිටලා හිට ගන්නවා කියන එක ලොකු වැඩක්. හරියට දක්ෂ සංගීත සන්නායකයෙක් වගේ මොලේ මුළු ශරීරයේම මාංශ පේශි එකට එකතු කරලා ඒක තාලයකට වැඩ ගන්නවා. ඒක පුදුම සහගත සම්බන්ධීකරණයක්. හොඳයි, අපි දැන් එනවා අපේ අන්තිම ඒත් හරිම වැදගත් කොටසකට. ඒ තමයි බබාව ලෝකෙට සම්බන්ධ කරන sannivedanaya මුල් පියවර ගැන කතා කරන්න. කණ්ණාඩියෙන් දකින රූපෙත් Tamanමයි කියලා තීරණ ඒ පුංචි මොහොත. ඒක තමයි මම කියන ගැඹුරු සංකල්පයේ ආරම්භය. Taman කියන්නේ මේ ලෝකේ ඉන්න වෙනම සුවිශේෂී කෙනෙක් කියලා දැනගන්න පටන් ගන්න එතනින්. කතා කරන්න බැරි වුණාට බබාට කියන්න ගොඩක් දේවල් තියෙනවා. සංඥා භාෂාව කියන්නේ ඒ අදහස් එළියට දාන්න දෙන යතුරක් වගේ. බබාගේ අවශ්‍යතාවයේ තීරුම් ගන්නකොට කලකිරීම අඩු වෙනවා, සම්බන්ධය වැඩි වෙනවා. මොලේ තියෙනවා කොපිකැට් සයිලා කියන විශේෂ කොටසක්. අම්මා hina වෙනකොට බබා hina වෙන්නේ, අම්මා අතවනනකොට බබා අතවනන්නේ මේ සයිල නිසායි. මේකෙන් අනුකරණයෙන් ඉගෙන ගන්නව විතරක් නෙවෙයි, අනුන්ගේ හැඟීම් තේරුම් ගන්නත් පදනම වැටෙනවා. හොඳයි, අපි මේ හැම ක්‍රීඩාවක් ගැනම කතා කළා. ඒත් මේ හැම දෙයකටම වඩා වැදගත්ම දේ තමයි මේ. කවදාවත් අමතක කරන්න එපා. ඇත්තටම මිල අධික සෙල්ලම් බඩුවලට වඩා දෙමව්පියන්ගේ ආදරණීය පැමිණීම, අවධානය, ඒ වෙනුවෙන් දෙන කාලය, අන්න ඒක තමයි බබෙක්ගේ ලෝකය ගොඩනගන වටිනාම දේ.
ඉතින් ඊළඟ වතාවේ බබා එක සෙල්ලම් කරද්දි මතක තියාගන්න ඒ ගොඩනැගෙන්නේ නිකම්ම විනෝදයක් නෙවෙයි අනාගත ලෝකයක්. ඉතින් අද ඒ පුංචි මුලය ඇතුලේ ගොඩනගන අලුත්ම සම්බන්ධය මොකක් වෙයිද?